ගෞරවනීය අන්තර්විශ්වවිද්‍යාල සභා මණ්ඩලයේ විදිහට මේ මාධ්‍ය සාකච්ඡාවක් ඇඳවන්න තීරණය කළේ ආණ්ඩුව අයවැයෙන් අධ්‍යාපනයට කර තිබෙන ප්‍රතිපාදන කප්පාදුව පිළිබඳව කතා කරන්න වගේම අන්තර්විශ්වවිද්‍යාල සභා මණ්ඩලයේ විදිහට මේ රටේ විශ්වවිද්‍යාල සිසුන්ගේ මහ පොළ ශිෂ්‍යාධාර වැඩි කර ගැනීම සඳහා අරගලයක් ආරම්භ කරන්න නියමිතව තිබෙනවා. ඒ පිළිබඳව ඔබව දැනුවත් කරන්න. මහින්ද රාජපක්ෂ ආණ්ඩුව සුපුරුදු පරිදි 67 වෙනි සම්ප්‍රදායික අයවැය ලේඛනය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා තිබෙනවා. ආණ්ඩුව මේ අයවැය හරහා අපි දැක්කා විශාල මවාපෑමක් සිද්ධ කරන්න උත්සාහ කරනවා. එක පැත්තකින් රට සංවර්ධනය වෙනවා. ඒ වගේම රට සංවර්ධනය වන ක්‍රියාදාමයක් සඳහා වන වැඩපිළිවෙලකට ආණ්ඩුව අවතීර්ණ වෙලා ඉන්නවා කියලා. නමුත් ඇත්ත යථාර්ථය තමයි ආණ්ඩුව රටේ බොහෝ ප්‍රශ්න අමතක කිරීම සඳහා යටපත් කිරීම සඳහා මේ අයවැය තුලත් බොරු මවාපෑමක් සිද්ධ කරලා තිබෙනවා කියන කාරණය. අපි හිතනවා මේ අයවැයනොත් ජනතාවට සහන ලබා දෙන්න කටයුතු කරලා නැහැ. දිගු කාලීන වශයෙන් රටේ දැවෙන ප්‍රශ්න විසඳීම සඳහා වන යෝජනා ඉදිරිපත් කරලා නැහැ. ඒ වෙනුවට අපි දකිනවා මේ අයවැයත් මේ රටේ ජනතාව මුලා කිරීම සඳහා ලබා දුන් තවත් පොරොන්දු පත්‍රිකාවක් පමණයි. එළඹෙන මැතිවරණ ඉලක්ක කරගෙන ඉදිරිපත් කරන ලද අයවැයක් මිසක අපි හිතනවා මේ අයවැය මේ රටේ පොදු ජන යහපත වෙනුවෙන් ඉදිරිපත් කරන ලද අයවැයක් නෙවෙයි. ඒක අයවැය යෝජනාවලිය ඇතුලේ තිබුණු බොහෝ විෂයන්ට අදාළව ප්‍රතිපාදන වෙන් කිරීම ඇතුලේ ඒ සඳහා ලබා දුන්නායයි කියන සහන ඇතුලේ අපි දකිනවා. දැන් මේ අයවැය කොහෙත්ම දිගු කාලීන වශයෙන් දැවෙන ප්‍රශ්නවලට උත්තරයක් නෙවෙයි. මොකද අධ්‍යාපන ශාස්ත්‍රයේ, සෞඛ්‍ය ශාස්ත්‍රයේ, ඒ වගේම කුෂිකර්මාන්තයට අදාළව සහ මේ දීවරයට, ගොවියට, ඒ වගේම මේ රටේ පෞද්ගලික අංශයේ සේවකයාට සහ මේ රටේ පීඩාවට පත් වෙලා ඉන්න ජනතාවට සහන ලබා දෙන්න මේ අයවැය තුල කටයුතු කරලා නැහැ. ඒ වෙනුවට අපි දකිනවා සෑම ශාස්ත්‍රයක් ඇතුළෙම බරපතල කප්පාදුවක් සිද්ධ කරන අතරතුර මැතිවරණයක් ඉලක්ක කරමින් ජනතාව අන්දවන්න රවට්ටන්න හැමෝටම පොඩි දේවල් ප්‍රමාණයක් ලබා දෙන්න කටයුතු කරලා තිබෙනවා. ඉතින් ඒකේ අරමුණ වෙලා තිබෙන්නේ ඇත්ත දැවෙන ප්‍රශ්න විසඳීම නෙවෙයි. ඒ සඳහා වන රාජපක්ෂ ආණ්ඩුවේ උවමනාව නෙවෙයි. ඒක පිටුපස තිබෙන්නේ එළඹෙන මැතිවරණ ජයග්‍රහණ වෙනුවෙන් ජනතාව Taman වෙත ආකර්ෂණය කර ගැනීම. ඒ නිසා අපි දකිනවා මේ අයවැය කතාව ඇතුලේ තිබෙන බොහෝ මේ වාක්‍ය ඛණ්ඩ මේ කතාව අලංකරණය සඳහා කතාවට ජනතාව ආකර්ෂණය කර ගැනීම සඳහා ගොතන ලද ප්‍රබන්ධ විතරයි. මොකද මේ රටේ අධ්‍යාපනයට අදාළව සලකා බලද්දී බරපතල ප්‍රතිපාදන කප්පාදුවක් සිද්ධ කරන්න මෙවරත් මේ ආණ්ඩුව කටයුතු කරලා තිබෙනවා. නමුත් අයවැය කතාව ඇතුලේ මේ රටේ අධ්‍යාපනය දියුණු කරන්න විශාල ප්‍රතිපාදන ප්‍රමාණයක් වෙන් කරා කියලා පෙන්වන්න උත්සාහ කරලා තිබෙනවා. ඇත්ත යථාර්ථය ඒක නෙවෙයි. ආණ්ඩුවේ අධ්‍යාපනය විකුණන වැඩපිළිවෙලට සාපේක්ෂව අධ්‍යාපනයේ වගකීමෙන් රජය නිදහස් වීමේ ප්‍රතිපත්තියට සාපේක්ෂව උසස් අධ්‍යාපනයට අදාළවත් සාමාන්‍ය අධ්‍යාපනයට අදාළවත් ප්‍රතිපාදන බරපතල විදිහට කප්පාදු කරලා තිබෙනවා. ඒ අනුව උසස් අධ්‍යාපනයට අදාළව අපි දන්නවා උසස් අධ්‍යාපන පද්ධතිය දියුණු කරන්න නම් ඒ සඳහා ප්‍රාග්ධන වියදම් වෙන් කළ යුතුයි.
අලුතෙන් විශ්වවිද්‍යාල පටන් ගන්නවා නම් අලුතෙන් පාඨමාලා ආරම්භ කරනවා නම් ශිෂ්‍ය සංඛ්‍යාව බඳවා ගැනීම වැඩි කරනවා නම් අපි හිතනවා ඒ සඳහා පැහැදිලිවම ප්‍රාග්ධන වියදම් වැඩි කිරීම අලුතෙන් ඉදි කිරීම සඳහා විශ්වවිද්‍යාල පද්ධතිය පුළුල් කිරීම සඳහා අත්‍යවශ්‍යයි. නමුත් මෙවර අයවැයෙන් ප්‍රාග්ධන වියදම් කප්පාදු කරලා තිබෙනවා මිසක ප්‍රාග්ධන වියදම් වැඩි කරන්න කටයුතු කරලා නැහැ. ඒ අනුව 2013 වර්ෂයට සාපේක්ෂව මේ අයවැය තුල රුපියල් මිලියන 2269කින් ප්‍රාග්ධන වියදම් කප්පාදු කරන්න කටයුතු කරලා තිබෙනවා. ආණ්ඩුව අයවැය කතාව ඇතුලේ අවධාරණය කරන්න උත්සාහ කරනවා උසස් අධ්‍යාපනයේ දියුණු කරන්න යම් ප්‍රතිපාදන වෙන් කරන්න කටයුතු කරා කියලා. ඒ අනුව තමයි නේවාසිකාගාර ඉදි කරන්න රුපියල් මිලියන 15000ක් ලබා දෙන්න කටයුතු කරනවා කියලා කියනවා. හැබැයි ඇත්ත යථාර්ථය දැන් මේ ප්‍රාග්ධන වියදම් කප්පාදු කිරීමත් එක්ක පැහැදිලි මේ කියන නේවාසිකාගාර ඉදි වෙන්නේ නැහැ. මොකද දැන් 2013ට වෙන් වෙච්ච රුපියල් මිලියන 12413ක් මේ දැනට ඉදිකිරීම ආරම්භ කරලා තිබෙන නේවාසිකාගාරවල ඒ වගේම ශ්‍රවණාගාරවල දේශනශාලාවල ඉදිකිරීම පවත්වාගෙන යන්න ප්‍රමාණවත් නැහැ. ඒ නිසා තමයි ඒවා මාස 6න් 7න් ලබා දෙන්න පොරොන්දු වුණත් අවුරුද්දකට වඩා වැඩි කාලයක් ගත වෙලා තියෙද්දි සමහර ඉදිකිරීම ලබා දෙන්න අසමත් වෙලා තිබෙන්නේ. එවැනි තත්වයක් ඇතුලේ රුපියල් මිලියන 2269කින් ප්‍රතිපාදන කප්පාදු කරාට පස්සේ අපි අහනවා කොහොමද නව නේවාසිකාගාර ඉදි කරන්නේ? කොහොමද විශ්වවිද්‍යාල පද්ධතිය සංවර්ධනය වෙන්නේ? දියුණු කරන්නේ? එතකොට ඊටාම පැහැදිලි. නේවාසිකාගාර හදනවා කියලා බොරුවට කියනවා, පොරොන්දු දෙනවා, අයවැය කතාවේ ආකර්ෂණය ගන්න. හැබැයි ඇත්ත යථාර්ථය ඇතුලේ අයවැය ලේඛනය තුල මෙවරත් ප්‍රාග්ධන වියදම් බරපතල විදිහට කප්පාදු කරලා තිබෙනවා. ඒ අනුව හරි පැහැදිලි ආණ්ඩුවේ අධ්‍යාපන ප්‍රතිපත්තිය මොකක්ද කියන කාරණේ. විශ්වවිද්‍යාල මට්ටමින් සලකා බැලුවට පස්සේ සෑම විශ්වවිද්‍යාලයකටම අදාළව ප්‍රාග්ධන වියදම් විශාල වශයෙන් කප්පාදු කරලා තිබෙනවා. පහුගිය කාලේ අපි දිගින් දිගටම සෑම විශ්වවිද්‍යාලයක් ඇතුළෙම යෝජනා ගණනාවක් ඉදිරිපත් කරලා තිබෙනවා දේශනශාලා ඉදි කරන්න, පුස්තකාලවල පහසුකම් පුළුල් කරන්න, පරිගණක විද්‍යාකාර වලට පරිගණක ලබා දෙන්න, ශ්‍රවණාගාර ඉදි කරන්න, ක්‍රීඩාගාර ඉදි කරන්න මේ සඳහා යෝජනා ගණනාවක් ඉදිරිපත් කරලා තිබෙනවා. නමුත් මේ යෝජනා එකක්වත් ක්‍රියාත්මක කරන්න බැරි වෙලා තිබෙන්නේ ඒ සඳහා ප්‍රමාණවත් ප්‍රතිපාදන වෙන් කරන්න ආණ්ඩුව අසමත් වීම නිසා. නමුත් දැන් මෙවර අයවැයෙන් ඒ සඳහා තඹ 7කවත් වැඩියෙන් ප්‍රතිපාදන වෙන් කරන්න කටයුතු කරලා නැහැ විතරක් නෙවෙයි. මෙතෙක් ලබා දුන් ප්‍රතිපාදන ප්‍රමාණයත් විශ්වවිද්‍යාල මට්ටමෙනුත් කප්පාදු කරන්න කටයුතු කරලා තිබෙනවා. දැන් පේරාදෙණිය විශ්වවිද්‍යාලයට අදාළව ප්‍රාග්ධන වියදම් රුපියල් මිලියන 122කින් කප්පාදු කරලා. කොළඹ විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 115ක්. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 148ක්. රජරට විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 62ක්. වයඹ විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 277ක්. සෞන්දර්ය විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 12ක්. මොරටුව විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 213ක්. රුහුණ විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 52ක්. යාපනයේ විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 217ක්. නැගෙනහිර විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 122ක්. ඌව විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 50ක්. අග්නිදිග විශ්වවිද්‍යාලයට අදාළව මිලියන 58ක් ආදී වශයෙන් සෑම විශ්වවිද්‍යාලයකටම වෙන් කරපු ප්‍රාග්ධන වියදම් බරපතල විදියට මේ ආණ්ඩුව කප්පාදු කරන්න කටයුතු කරලා තිබෙනවා. ඒ අනුව මේ විශ්වවිද්‍යාල පද්ධතිය දියුණු කරන සංවර්ධනය කරන වැඩපිළිවෙලක් ආණ්ඩුවට නැහැ. දැන් මේකේ ඊළඟ බරපතලම කාරණේ තමයි දැන් මේ විශ්වවිද්‍යාල සංවර්ධනය කරන්න බැරි වෙද්දි පවත්වාගෙන යන්න බැරි වෙද්දි මේ ප්‍රතිපාදන කප්පාදුවේ ප්‍රතිඵලයක් විදිහට මූල්‍ය අර්බුදයෙන් පෙළෙද්දි ඒකට උත්තරයක් විදිහට ඊළඟට යෝජනා වෙනවා පාඨමාලා විකුණන එක. උපාධි පාඨමාලා විකුණලා විශ්වවිද්‍යාල නඩත්තු සඳහා ප්‍රතිපාදන සම්පාදනය කරගන්න එක යෝජනා වෙනවා. ඒකට ඉඩක් තියාගෙන තමයි රාජ්‍ය විශ්වවිද්‍යාලය ඇතුළේ පාඨමාලා විකුණන්න අවශ්‍ය කරන විෂය මූල පසුබිම හදන්න තමයි මේ ප්‍රාග්ධන වියදම් කප්පාදු කරලා තියෙන්නේ කියන කාර්ය පැහැදිලි. ඒ වගේම ඒ විතරක් නෙවෙයි. දැන් මේ විශ්වවිද්‍යාල නඩත්තු කරන්න ප්‍රතිපාදන නැති වෙද්දී ඊළඟට විශ්වවිද්‍යාල අභ්‍යන්තර ශිෂ්‍යයන්ගෙන් අය කරන සුළු සුළු සේවා ගාස්තු වැඩි කරන්න ආණ්ඩුව කටයුතු කරනවා.
අලුතෙන් ගාස්තු වර්ග හඳුන්වා දෙන්න කටයුතු කරනවා. මේවා දැනටමත් විවිධ අවස්ථාවන් වලදී වැඩි කරලා අලුතෙන් හඳුන්වා දීලා ශිෂ්‍යෝ විශාල අපහසුතාවයකටපත් කරලා තිබෙනවා. ඒ නිසා අපි දකිනවා ජාතික විශ්වවිද්‍යාල පද්ධතියට අදාළව ඉතාමත් බරපතල තත්වයක් හෙට දවස තුල නිර්මාණය වීමට නියමිතයි. ඒ විතරක් නෙවෙයි පාසල් අධ්‍යාපනයට අදාළවත් මේ හා සමානම කප්පාදුවක් කරන්න ආණ්ඩුව කටයුතු කරලා තිබෙනවා මේ වරාය වැය ලේඛනය තුල. පාසල් අධ්‍යාපනයට අදාළව මධ්‍යම රජය විසින් පාසල් සඳහා වෙන් කරනු ලබන ප්‍රතිපාදන වලින් පුනරාවර්තන වියදම් රුපියල් මිලියන 3743කින් කප්පාදු කරන්න කටයුතු කරලා තිබෙනවා. පුනරාවර්තන වියදම් කියන්නේ දෛනිකව පාසල් නඩත්තු කිරීම සඳහා වෙන් කරන වියදම්. කියන්නේ වාර්ෂිකව විශ්වවිද්‍යාල වාර්ෂිකව පාසල් පවත්වාගෙන යන්න වෙන් කරන වියදම්. ඒ කියන්නේ හරි පැහැදිලි පුනරාවර්තන වියදනුත් කප්පාදු කරාට පස්සේ පාසල් පවත්වාගෙන යන්නේ කොහොමද? පාසල් පවත්වාගෙන යාමේ වගකීම පැටවෙනවා මේ රටේ දෙමව්පියෝ මත. දැනටමත් විවිධ පදනම් යොදා ගනිමින් පාසල් සංවර්ධන සමිතිය ඇතුලේ දෙමව්පියන්ගේ ඉහමත පටවලා තිබෙන පාසල් නඩත්තු කිරීමේ බර මේ තුල වර්ධනය වීම තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා මේ අයවැය සලකා බැලුවට පස්සේ සමස්තයක් වශයෙන් අධ්‍යාපනයට අදාළව අධ්‍යාපනය දියුණු කරන්න ප්‍රතිපාදන වෙන් කරපු අයවැයක් නෙවෙයි. අධ්‍යාපනය කප්පාදු කිරීමේ ඉලක්කය සහිතව ප්‍රතිපාදන කප්පාදු කරන ලද අයවැය ලේඛනයක් විදිහට ඉතිහාසයට එකතු වෙනවා. මේක අපි දන්නවා දැන් චෝගම් සංදර්ශන ඉවර වෙලා තිබෙනවා විවිධ සැනකෙලි උත්සව අවසන් කරලා තිබෙනවා. දැන් මේවා හරහා මවාපාපු ලැබෙනවා කියපු ප්‍රතිලාභ තමයි මේවා. ප්‍රතිලාභ නෙවෙයි ඒ වගේන් ජනතාවට ලැබෙන ප්‍රතිවිපාක තමයි මේ චෝගම් සංදර්ශනය ඉවර වෙලා හැරෙන තැපෑලෙන් මේ අය වෙන් ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා අපි හිතනවා මේ අයවැය කිසි ලෙසකින්වත් ජනතාවාදී අයවැයක් නෙවෙයි. ජනතා සහන කපපු, ජනතාව මත බර පටවපු, ජනතා ද්‍රෝහී අයවැයක්. ඒ නිසා අපි මේ අයවැයට එරෙහිව ඊටමත් දැඩි ලෙස අපගේ විරෝධය පළ කර සිටිනවා. අපි දකිනවා දැන් මේ අයවැයේ දෙබිඩිකම, මේ අයවැයේ වංචනිකත්වය, ප්‍රෝඩාකාරීත්වය හෙළිදරව් කරන හොඳම නිදසුන විදිහට තියෙන්නේ. අපි දන්නවා දැන් ආණ්ඩුව යෝජනා කරලා තිබෙනවා අර මේ ප්‍රතිපාදන වෙන් කරන්න කටයුතු කරලා තිබෙනවා වන සතුන් සඳහා වැව් ඉදි කරන්න ප්‍රතිපාදන වෙන් කරන්න. කියන්නේ වන සතුන්ට මේ රටේ පාරිසරික පැවැත්ම වෙනුවෙන් හිතලා වෙන්න ඇති වන සතුන්ට එක පැත්තකින් මේ ඔවුන්ගේ ජල අවශ්‍යතාවයන් සඳහා වැව් ඉදි කරන්න ප්‍රතිපාදන වෙන් කරන ගමන්ම අනෙත් පැත්තෙන් මේ රටේ දැව පරිභෝජනය වැඩි කරන්න ඒ සඳහාත් ප්‍රතිපාදන වෙන් කරලා තියෙනවා. ඒ කියන්නේ එක පැත්තකින් කැලෑ කපන්න යෝජනා කරන ගමන්ම තමයි ඒ සඳහා ප්‍රතිපාදන වෙන් කරන ගමන්ම තමයි දැන් අනිත් පැත්තෙන් ඊටාමත් වංචනික ලෙස මේ රටේ පාරිසරික පැවැත්ම ගැන හිතන ආණ්ඩුවක් විදිහට බොරුවට වන සතුන්ට වතුර බොන්න කියලා වෙනම වැව් හදන්නත්. අපි හිතන මේවා ඉතිහාසයට එකතු වෙන්න ඕන. රටේ ස්වභාවික ජල මූලාශ්‍ර විනාශ කරන්න ප්‍රතිපාදන වෙන් කරන ගමන් කැලෑ කපන්න ඒ සඳහා අයවැයෙන් ඉඩකඩ හදන ගමන් අනෙක් පැත්තෙන් කෘතිහිම ජල මේ අවශ්‍යතා පරිමාණ ස්ථාන නිර්මාණය කරන්න හදන. ඉතින් ඒ නිසා මේ අයවැය මේ රටේ සමාජ පැවැත්ම, පාරිසරික පැවැත්ම, පොදු ජන යහපත ගැන හිතලා හදපු අයවැයක් නෙවෙයි. ඒ වෙනුවෙන් ප්‍රතිපාදන වෙන් කරපු අයවැයක් නෙවෙයි. ඒ නිසා තමයි දැන් ආණ්ඩුවට අයවැය පරතරය අඩු කරන්න මතක් වෙන්නේ දැන්. චෝගම් සංදර්ශන තියද්දී කෝටි ගණන් මේ සංදර්ශනයට යට කරද්දී නැති නාස්ති කරද්දී අයවැය පරතරය අඩු කිරීම පිළිබඳව කල්පනා වුණේ නැහැ.
ආණ්ඩුවට අයවැයේදී කල්පනා වෙනවා. ජනතා සහන කපන්න ඕන වුණාට පස්සේ අධ්‍යාපනයට සෞඛ්‍යයට ජනතා සුබ සාධනෙට වෙන් කරන්න ඕන ප්‍රතිපාදන කපන්න ඕන වුණාට පස්සේ අන්න එතකොට මතක් වෙනවා අයවැය පරතරය අඩු කරන්න. අද මේක තමයි ප්‍රතිපත්තිය. ජනාධිපතිවරයාගේ වැය ශීර්ෂය අඩු වෙලා නැහැ. ආරක්ෂක අමාත්‍යාංශයට වෙන් කරපු වැය ශීර්ෂය අඩු වෙලා නැහැ. හැබැයි අධ්‍යාපනය සඳහා වෙන් කරන වැය ශීර්ෂය කප්පාදු වෙලා තිබෙනවා. සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළව කප්පාදු වෙලා තිබෙනවා. පොදු ජන යහපත වෙනුවෙන් ජනතාවට සහන දෙන්න ප්‍රතිපාදන වෙන් වෙලා නැහැ. ඒ අනුව හරි පැහැදිලි මේ ආණ්ඩුව ක්‍රියාත්මක වෙන්නේ කවුරු වෙනුවෙන්ද? කාගේ අවශ්‍යතාවයන් වෙනුවෙන්ද කියන කාරණය. එක පැත්තකින් මෙන්න මේ අයවැය තුල සිද්ධ වෙලා තිබෙන ප්‍රතිපාදන කප්පාදුව පිළිබඳව අවධානය යොමු කිරීම තමයි මූලික අරමුණක් බවට පත් වෙලා තිබෙන්නේ. ඒ වගේම අනිත් කාරණාව තමයි විශ්වවිද්‍යාල සිසුන්ගේ මහපොළ ශිෂ්‍යාධාර වාරික 2005 සිට මේ දක්වා වසර ගණනාවක් තුල වැඩි කරන්න ආණ්ඩුව කටයුතු කරලා නැහැ. 2005 තමයි අවසාන වතාවට මහපොළ වාරිකය රුපියල් 500කින් වැඩි කරන්න කටයුතු කරේ. ඒත් ජීවන වියදමට සාපේක්ෂව නෙවෙයි. 2005 දිත් ශිෂ්‍යයා මුහුණ දීපු ජීවන බරට සාපේක්ෂව මහපොළ ප්‍රමාණවත් උනේ නැහැ. 2005 වැඩි කරන්න තිබුණු ශිෂ්‍යාධාර වාරිකය රුපියල් 500කින් වැඩි කරන්න තිබුණා. ඒක වැඩි කරේ නැහැ. දැන් එවැනි තත්වයක් ඇතුලේ 2013 වෙද්දී ඊටමත් බරපතල ලෙස ජීවන බර උද්දමනයේ ඉහළ ගිහිල්ලා තිබෙන තත්වයක් ඇතුලේ තවමත් 2005 තිබුණු සොච්චමම පමණයි මහපොළ විදියට ශිෂ්‍යයන්ට ලැබෙන්නේ. ඒ නිසා කිසි ලෙසකින්වත් මේ මහපොළ රුපියල් 2500න් ශිෂ්‍යයන්ට මාසික වියදම පිරිමසා ගැනීම හැකියාවක් නැහැ. ඒ නිසා විශාල මූල්‍ය අර්බුදයකට විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. දැන් මේ ලබා දෙන රුපියල් 2500වත් වෙලාවට දෙන්නේ නැහැ. දැන් ශිෂ්‍යයන්ට මහපොළ වාරිකය දෙන්න තීරණයක් ගත්තේ ආර්ථික දුෂ්කරතාවයන් මගහරවලා ඔවුන්ගේ අධ්‍යයනයට දිරිදීමක් විදිහට. එතකොට මාසේ එක් නිශ්චිත දිනයකදී අනිවාර්යෙන් මහපොළ වාරිකයේ ශිෂ්‍යාධාර වාරිකය ලැබෙන්න ඕන. එහෙම නොවුනොත් ශිෂ්‍යයට ඒ මාසේ අධ්‍යයන කටයුතු පවත්වාගෙන යන්න බැරි අර්බුදයකට මුහුණ දෙන්න වෙනවා. නමුත් මේ ආණ්ඩුව මහපොළ මාසිකව දෙන්නේ නැහැ. මහපොළව රඳව ගන්නවා. මාස 6ක් 7ක් සමහර වෙලාවට විශ්වවිද්‍යාලවල මූල්‍ය අර්බුද පියවන්න. ඒ නිසා අද විශ්වවිද්‍යාලවල ශිෂ්‍යෝ දැඩි මූල්‍ය අර්බුදයකට මුහුණ දීලා තිබෙනවා. ඒ වගේම කොහෙත්ම අද මේ ලබා දෙන මහපොළ සොච්චම ප්‍රමාණවත් නැහැ. ඒ නිසා අද සියලු විශ්වවිද්‍යාල ශිෂ්‍යුන් තීරණය කරලා තිබෙනවා මහපොළ වැඩි කර ගැනීම සඳහා ආණ්ඩුවට බල කරන සටනකට අවතීර්ණය වෙන්න. මොකද දැන් ජීවන වියදමට සාපේක්ෂව ගණනය කරද්දී කොළඹ පාරිභෝගික මිලදර්ශකයේ ධන උද්ධමනයට සාපේක්ෂව සාමාන්‍ය උද්ධමනයට සාපේක්ෂව නෙවෙයි සාමාන්‍ය උද්ධමනයට සාපේක්ෂව අපි මේක ගණනය කරොත් මීට වඩා වැඩි අගයක් වෙන නිසා අපි ධන උද්ධමනයට සාපේක්ෂව මහපොළ ශිෂ්‍යාධාර වාරිකවල වැඩිවීම ගණනය කරලා තිබෙනවා. ඒ ඉලක්කය ලබා ගැනීම සඳහා සටන් වදින්න අරගල කරන්න අපි සූදානම්. ඒ අනුව 2005 දී ලබා දුන්නම රුපියල් 2500ත් ප්‍රමාණවත් නැහැ කියන එක පැත්තකින් අපි පිළිගන්න ඕන. කොහෙත්ම අපි ඒකෙන් සෑහීමකටපත් වෙන්නේ නැහැ. නමුත් 2005 මහපොළ රුපියල් 2005 රුපියල් 2500ට සාපේක්ෂව 2013 අවසන් වෙද්දී 2014 වර්ෂය සඳහා කොපමණ ප්‍රමාණයක් වැඩි කළ යුතුද? එතකොට 2005 ඉඳලා 2006 වෙද්දී රුපියල් 2715කින් මහපොළ වැඩි විය යුතුව තිබුණා. 2008 වෙද්දී 3410 දක්වා වැඩි විය යුතුව තිබුණා. වැඩි කරේ නැහැ. 2010 වෙද්දී 4060 දක්වා වැඩි විය යුතුව තිබුණා. වැඩි කළේ නැහැ. 2012 වෙද්දී 4527 දක්වා වැඩි කළ යුතුව තිබුණා. වැඩි කළේ නැහැ. 2013 වෙද්දී
4855 දක්වා වැඩි කළ යුතුයි. සම්බන්ධව පවතින ප්‍රශ්නයක් තමයි මේ ශිෂ්‍යයා මුහුණ දෙන මූල්‍ය ප්‍රශ්නය. ඒ නිසා එක පැත්තකින් අද මේ විවිධ රැකියා කරලා මුදල් හොයාගෙන උපාධි ලබාගත් ශිෂ්‍යයන්ටත් ඒ අවස්ථාවයි මේ වෙලා තිබෙනවා. මොකද දැන් මේකෙම ප්‍රතිඵලයක් විදිහට දේශන සහභාගීත්වයේ බරපතල විදිහට පහුගිය කාලේ අඩු වුණා. ඒ නිසා දැන් නීති දාලා දේශන වලට ගෙන්නන්න විශ්වවිද්‍යාල තීරණය කරලා තිබෙනවා. 80%ක් දේශන අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න ඕන. දැන් දේශන වලට අනිවාර්යෙන් එන්නත් ඕන. රුපියල් 10-15000ක් වියදම් කරගෙන විශ්වවිද්‍යාලේ ඉන්නත් ඕන. මහ පොළ ලැබෙන්නේ නැහැ. ගෙවල් වලින් මුදල් ගන්න බෑ. අපි අහනවා මේ මෙවැනි තත්වයක් ඇතුලේ ශිෂ්‍යෝ මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්නේ කොහොමද? අවසාන ප්‍රතිඵලය තමයි අද ශිෂ්‍යයාට ඉතුරු වෙලා තිබෙන එකම විකල්පය උපාධිය අතහැරලා ගෙදර යන එක. එතනට අද ඇදලා දාලා තිබෙනවා. එහෙම නැත්නම් අපි හිතනවා අර විදේශගත විශ්වවිද්‍යාලවල වගේ දැන් දවල්ට රැකියා කරන්න බෑ, ඒවට වෙලාවක් නැහැ. දැන් රැට සිකියුරිටි ෆර්ම් වල වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ගණිකා වෘත්තිය දෙන්න පුළුවන්. තව හොරකම් කරන්න පුළුවන්, මංකොල්ල කන්න පුළුවන්. අපි අහනවා එතනට අද විශ්වවිද්‍යාල ශිෂ්‍ය ඇදලා දාන්නේ. අද විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ අධ්‍යයනය කිරීමෙන්, හැදෑරීමෙන් ඈත් කරන්නේ මෙන්න මේ කියන විෂය මූල තත්වයන්. මෙන්න මේ තියෙන විශ්වවිද්‍යාල ඇතුලේ තිබෙන අර්බුද. ඒ නිසා අද විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ විදිහට අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහට මේ අර්බුදය ඉදිරියේ තව දුරටත් මේ බර අපේ දෙමව්පියෝ මත පටවන්න අපට බෑ. ඒ වගේම ඉගෙන ගන්න එක පැත්තකට දාලා රස්සා කරන්නලා මුදල් හොයලා ජීවිතේ කාලකන්ණි කරගන්න උවමනාවක් නැහැ. ඒ නිසා අපි තීරණය කරලා තිබෙනවා වගකීම් එක්ක මේ ප්‍රශ්නේ බේරුමක් කරගන්න. ඒ නිසා මහ පොළ ශිෂ්‍යාධාර වාරික අනිවාර්යෙන් වැඩි කළ යුතුයි. ඒක ආණ්ඩුවේ වගකීමක්. මොකද මහ පොළ ශිෂ්‍යාධාර අඩුම තරමේ එදාට සාපේක්ෂවත් අද වැඩි වෙන්න ඕන. අපි අද ඉල්ලන්නේ මුල් පියවර විදියට. මේක ප්‍රමාණවත් නැහැ. රුපියල් 5000 කියන එක ප්‍රමාණවත් නැහැ කොහෙත්ම. අපි ඉල්ලන්නේ මුල් පියවර විදියට 2005ට සාපේක්ෂව 2013 දී මහ පොළ වැඩි කරන්න. එච්චරයි. ඒ නිසා අපි ආණ්ඩුවට දැඩි ලෙස බලපෑම් කර සිටිනවා. මෙවර අයවැයනුත් මහ පොළ ශිෂ්‍යාධාර වැඩි කරන්න ආණ්ඩුව අවධානයට ලක් කරලා නැහැ. අපි මේ ආණ්ඩුවට බල කර සිටිනවා වහාම මහ පොළ ශිෂ්‍යාධාර වාරික රුපියල් 5000 දක්වා වැඩි කරන්න කටයුතු කරන්න. එහෙම නොවුනොත් අපට සිද්ධ වෙනවා මේ මහ පොළ වැඩි කරන තුරු සටන් කරන්න. අපිව උද්ඝෝෂණ ක්‍රියාමාර්ග වලට ඇදලා දාන්නේ නැතුව, අපිව පාරට කැඳවන්නේ නැතුව මහ පොළ වැඩි කරන්න කියන ඉල්ලීම අපි ආණ්ඩුවෙන් ඉතාමත් කාරුණිකව කරනවා. ඒ නිසා අපි ආණ්ඩුවට අවධාරණය කොට කියන්නේ ඉතාමත් කාරුණිකව මහ පොළ ශිෂ්‍යාධාර වාරික රුපියල් 5000ක් දක්වා වැඩි කරලා ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාල ඇතුලේ අධ්‍යයනය කරන්න පුළුවන් වටපිටාවක් හදන්න. ඒ සඳහා ආණ්ඩුවට බල කරන්න අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහට අපි ඉදිරියේදී දැඩි ක්‍රියාමාර්ග ගණනාවකට අවතීර්ණ වෙන්න සූදානම්. පෙස්සන් අත්සන් කරන්න, ලිපි මගින් ආණ්ඩුව දැනුවත් කරන්න, උද්ඝෝෂණ කරන්න, පාගමන් යන්න. ඒ කිසිවකට සවන් දෙන්නේ නැත්තම් එයින් එහා ගියපු ක්‍රියාමාර්ගවලට උනත් යන්න ශිෂ්‍ය සූදානම් වෙලා ඉන්නවා. මොකද මහ පොළ වැඩි කර ගැනීමකින් තොරව වෙන විකල්පයක් ඉතුරු වෙලා නැහැ. ඒ නිසා ආණ්ඩුවට දැඩි ලෙස මහ පොළ වැඩි කරන්න කියන බලපෑම කරන ගමන් ඒ වගේම මේ ප්‍රතිපාදන කප්පාදුවට එරෙහිව ඒ වගේම අධ්‍යාපනයේට ප්‍රතිපාදන 100කට 6ක් වෙන් කරගන්න සහ ශිෂ්‍යෝන්ගේ මහ පොළ ශිෂ්‍යාධාර වැඩි කරගන්න මේ රටේ ජනතාවගේ සහාය මැදිහත් වීම ඉල්ලා හිටිනවා. බොහොමත්ම ස්තුතියි. මේ පිළිබඳව දැනුවත් කරන්න තමයි මේ මාධ්‍ය සාකච්ඡාවක් ඇඳෙව්වේ. මේ පිළිබඳව ගැටලු ප්‍රශ්න තිබෙනවා නම් ඉදිරිපත් කරන්න කියන අපි ඔබෙන්